අයිබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. ඔයාලා කවුරුත් ආස කරන මේ රස්නි කාලෙට හොඳටම ගැලපෙන රසවත් ඩ්‍රින්ක් එකක් අරගෙනයි මම අද ආවේ. මේ රසම රස ෆලූඩා. ඊටාම අඩු මුදලකින් හරිම ඉක්මනට ෆලූඩා හදන විදිය බලමු. ෆලූඩා වලට උමනා රෝස් සිරප් එක කලින් ගන්න ගියොත් ඔයාලට ටිකක් වැඩි ගාණක් ගෙවන්න වෙනවා. ඉතින් බොහොම පහසුවෙන් රෝස් සිරප් එක ගෙදරදිම හදාගන්නේ කොහොමද කියලා බලමු. මම මෙතෙන්දි සීනි ග්‍රෑම් 250ක් අරගෙන ඒකට වතුර මිලිලීටර් 200ක් එකතු කරලා ලිපේ ගින්දර අඩුවෙන් තියාගෙන මේක හොඳට මේ විදිහට උණු කර ගන්නවා. අපේ මේ මිශ්‍රණය හොඳට උතුරන්න ඕනේ. දැන් හොඳට උතුරනවා. මෙම උතුරන්න පටන් ගන්නවා විනාඩියක් විතර ගියාට පස්සේ අපිට ලිප ඕෆ් කරලා මේක හොඳට නිවා ගන්න පුළුවන්. දැන් මේ තියෙන හොඳට නිවාගත්ත මගේ සීනි සිරප් එක මම මේකට දැන් එකතු කරනවා රෝස් එසන්ස් මේස හැඳි දෙකක් විතර. ඊළඟට මම එකතු කරන්නේ කලරින්. මෙතනදී රෝස වගේම රතු පරුණත් පාවිච්චි කරන්න පුළුවන්. කලරින් ඔයගලන්ට අවශ්‍ය පාට විදිහට ප්‍රමාණය වෙනස් කර ගන්න පුළුවන්. මම මෙතනදී මේස හැන්දක් විතර එකතු කළා. දැන් මේක හොඳට මේ විදිහට මිශ්‍ර කරලා ෆ්‍රිජ් එකේ තියාගෙන අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ හොඳින් හොදගත්ත කසකස ඇට ටිකක්. මම මේකට වතුර ටිකක් මිශ්‍ර කරලා විනාඩි කිහිපයක් මේ විදිහට වහලා තියෙනවා. දැන් මෙන්න මේ විදිහට ජෙලි එකක් විදිහට ඇවිල්ලා තියෙනවා අපේ කසකස ටික. දැන් හදන්නේ ෆලූඩා එක හදන්න වීදුරුවට මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට අපි මුලින්ම කසකස ඇට ටික දාගන්නවා. ඊළඟට මම මේකට එකතු කරන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. ෆ්‍රෙෂ් මිල්ක් එක අපි ෆ්‍රිජ් එකේ තියලා හොඳට සීතල කරලායි ගන්න ඕනේ. කෝපින් 4න් 3ක් වගේ වෙන්න අපි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. තව දේවල් එකතු කරන නිසා ඒ ප්‍රමාණය දාගත්තම ඇති. ඊළඟට අපි හදලා ෆ්‍රිජ් එකේ තියාගත්ත රෝස් සිරප් එකෙන් අවශ්‍ය ප්‍රමාණයට මේකට එකතු කරනවා. පැණි රස Tamanට අවශ්‍ය ප්‍රමාණයට රෝස් සිරප් එකතු කරගන්න පුළුවන්. මේ බලන්න ලස්සනට ෆ්‍රෙෂ් මිල්ක් එකත් එක්ක රෝස් සිරප් එක බ්ලෙන්ඩ් වෙලා ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. දැන් අපේ ෆලූඩා එක මේ විදිහට බොන්න උනත් පුළුවන්. මම මෙතෙන්දී ජෙලි ටිකක් එකතු කරගන්න හිතුවා. ජෙලි හදාදී පැකට් එකේ සඳහන් වෙන ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් වතුර දාලා හදාගත්තොත් බොහොම ඝනකමට අපිට පුංචි කොටු වලට මේක කපා ගන්න පුළුවන්. ඔයගලන්ට අවශ්‍ය නම් මෙතෙන්දී අයිස්ක්‍රීම් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන් තියෙනවා නම් එතකොට ෆලූඩා එක තවත් රසයි. දැන් තියෙන්නේ අපිට මේ විදිහට ෆලූඩා එක හොඳට මිශ්‍ර කරලා රස බලන්න. ඇත්තටම කඩෙන් ගන්නවටත් වඩා මේක හොඳට රසට තියෙනවා. මේ දවස්වල බඩු මිලක් ටිකක් වැඩි. වැඩි ගාණක් ගෙවලා කෑම බීම හදන්නත් ටිකක් අමාරුයි. ඉතින් වැඩි වියදමක් නැති මේ ෆලූඩා එක ළඟ ළඟ ඉන්න නතර වෙනුවෙන් උනත් ඔයාලට හදලා රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.